Welcome to EPAL channel. Item removed VeRo patent. VeRo patent කියන violation එක යටතේ remove වෙච්ච item එකක්. ඉතින් අබු සහෝදරට බොහොම ස්තුතියි. awareness එකකින් මේක තමයි build up කරන්නේ. ඉතින් මේ වෙනකොට ගොඩක් emails එනවා මේ සම්බන්ධව ඒක බෙදා ගන්න මට හැකි විදිහට මම බෙදා ගන්නවා. ඒ වෙන හැම කෙනෙක්ටම ඇත්තටම ස්තුතියි. මේ community එක වෙනුවෙන්ම මම මේ ස්තුතිය පුද කරනවා. මොකද අනිත් කෙනෙක් තව කෙනෙක් ගැන හිතන නිසා තමයි මේ දේ එවන්නේ. ඉතින් පොඩි දෙයක් වුණත් අපිට ඒක ගොඩාක් වැදගත් වෙනවා. අලුතෙන් පටන් ගන්න කෙනෙක්ට හරි කරගෙන යන කෙනෙක්ට හරි මේ වගේ අයට නොකර ඉන්න එකට. ඉතින් මෙන්න මේ වගේ වෙනම playlist මම හිතන්නේ මේ වෙන YouTube channel එක තියෙනවද කියලා. මම ගැන වරණාවක් නෙමෙයි කරන්නේ. මේ playlist එක හදන්න උදව් වෙලා තියෙන්නම මේ channel එක විශ්වාස කරන මම විශ්වාස කරන කට්ටිය. ඒක නිසා බොහොම ස්තුතියි මේ විශ්වාසයට. Right මේ කියලා තියෙනවා your listing was removed VeRo patent policy. We have to remove your listing because it didn't follow the VeRo patent. ඒ කියන්නේ වෙන කෙනෙක්ගේ පහණ්ඩයක් අපිට කරන එකක්. ඒ කියන්නේ යාගේ නිර්මාණයක් අපි කරලා තියෙන්නේ. ඉතින් මේක Juka Innovations Corporation එකෙන් තමයි කියලා තියෙන violate කරලා තියෙනවා කියලා. ඉතින් design patent එකට තමයි අවිල්ලත් තියෙන USA වලින් කියලා තියෙනවා. ඉතින් මේ වගේ item එකක් කරන්න නැතුව ඉන්න මේ වගේ එකක list කරලා තියෙනවා නම් අයින් කරගන්න එක ගොඩක් හොඳයි. ඇඟට නෙමෙයි වාගේ account එකට තමයි හොඳ වෙන්නේ. ඉතින් මේ වගේ ඒවා කරන්න යනවා. අපිට similar ඒවාක් තියෙනවනම් අයින් කරලා දාන්න. මෙන්න මේ වගේ පොඩි එකක්. ඉතින් බලන්න කොච්චර පොඩිද drain hair catcher එකක් තමයි මේක මේ filter කරන්න දාන එක. ඉතින් පොඩි මෙවලමක් අපි හිතන්නේ මේවා මේ මෙච්චර යනවාද කියලා. හැබැයි design එකට තියෙනවා. ඉතින් ගන්නත් පුළුවන් 789 එකට. හැබැයි අපිට violation එක ඒ විදිහටම ලැබෙනවා. ඉතින් හිතන්න මේ වගේ චූටි දේවල් අපි පැත්තේ mistake එකක් වෙන්නේ නැති වෙන්න මේ වගේ දේවල් අයින් කරලා දාන්න. ඒක තමයි වැදගත් වෙන්නේ. right list එකට දාගන්න try කරන්න එපා. බොහොම ස්තුතියි සහෝදරයන් නැවතත් විශ්වාස කරලා බැලුවට බොහොම ස්තුතියි හැම වීඩියෝ එකක්ම. එහෙනම් good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපේ channel එකේ EPAL hub එක subscribe කරන්න. යක්ෂයා channel යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුවත් ඉදිරියටම යන්න අපිට ජය and all the very best. Bring modern Sri Lanka. Happy selling.